Hello friends, welcome back to Maraya Pro YouTube channel. ඉතින් ගොඩ කාලෙකට පස්සේ පළවෙනි වීඩියෝ එක තමයි මේක එන්නේ. ඈ ගොඩ කාලෙකින් පස්සේ පළවෙනි වීඩියෝ එක. නෑ නෑ නෑ. මේ මගේ channel එක හැක් වෙලා තිබුණා. දැන් ඕක ගැන කතා කරන්න වෙලාවක් නෑ. මං පස්සේ වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් මේ වීඩියෝ එකට මන්ත්ලි මෙම්බර්ෂිප් තුනක් දිනා ගන්න පුළුවන්. ඊට කලින් මතක් කරන්න ඕන ටොප් අප් කරගන්න ඕන කට්ටිය මෙන්න මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් මේ මන්ත්ලි මෙම්බර්ෂිප් තුන දෙන්නේ මෙන්න මෙහෙමයි. ඔයගොල්ලෝ මේකක් දාන්න ඕනේ, මේ කමෙන්ට් එකක්, කමෙන්ට් එකට වැඩිම ලයික් අරගන්න තුන් දෙනා තෝරලා මං දෙනවා මන්ත්ලි මෙම්බර්ෂිප් තුනක්. ඉතින් මේවා ඕනේ, මේ ෆොටෝස් ඕනේ. ඒක මේවා කරලා ඉවර වෙලා වැඩිම ලයික් අරගන්න සතියක් තුලදී ඊට පස්සේ මං දෙනවා මේ ඊළඟ සිකුරාදා දෙනවා මේ මං මේවා ටික සිකුරාදා වෙද්දි දාලා තියන්න. හරි. ඉතින් මේ තව චැනල් දෙකක් තියෙනවා. මෙන්න මේ චැනල් එකයි මේ චැනල් එකයි. පේනවනේ මේ චැනල් දෙකේ V-Hub කියලා එකක් තියෙනවා. මෙන්න මේ අනිත් චැනල් එකේ නම් වීඩියෝ දාලා නෑ. මෙන්න මේ V-Hub කියන චැනල් එකේ මෙන්න මේ වීඩියෝ එකට ගිහින් මාරයාගෙන් ආවේ කියලා කමෙන්ට් එකක් දාන්න. ෆස්ට් කමෙන්ට් එකේ පින් කරලා ඇති V-Hub ගේ මේ YouTube channel එකේ ලින්ක් එක, එයාවත් සබ්ස්ක්‍රයිබ් කරලා මාරයා ප්‍රෝගෙන් ආවේ කියලා මැසේජ් එකක් දාන්න විතරයි තියෙන්නේ. ඒ කෙනෙක් තෝරලා මං දෙනවා මන්ත්ලි මෙම්බර්ෂිප් එකක්. එතකොට මන්ත්ලි මෙම්බර්ෂිප් තුනයි. ඊට පස්සේ මේ අපේ සඳු ඉන්නවනේ, සඳුගෙත් ෂෝට් වීඩියෝස් වගයක් දාලා තියෙනවා. ඒවා නම් මට පෙන්වන්න විදිහක් නෑ, අවුලක් නෑනේ. ඉතින් ඒවටත් ගිහින් මේ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හරි බොයිස්, ඉතින් අපි වැඩි කතා නොකර අද වීඩියෝ එක ස්ටාර්ට් කරමු. A few moments later. ඉතින් බොයිස් කරන්න තියෙන්නේ මෙච්චරයි. දැන් මෙහෙම විනිං ස්පින් කියලා තියෙනවානේ. අන්න ඒක ඔබලා ටින් ගාලා මේවා කරන් තියෙන්නේ. හැබැයි අපි කරනවද? නෑ. අපි ක්ලියර් කැච් පාරක් දීලා ටින් ගාලා කරකවනවා. ආවත් තමයි පුදුමේ. හැබැයි ආවේ නැත්තම් තමයි පුදුමේ. නෑ, ආවත් පුදුමයක් තියෙනවා. නැතුවත් පුදුමයක් තියෙනවා. ඉතින් ඔයාට මේ වීඩියෝ එක ගැන මොකද්ද හිතෙන්නේ? පල්ලෙහායින් කමෙන්ට් එකක් දාගෙන යන්න. දැක්කනේ අර ගොන් පෙටා ඇවිල්ලා මොකක් හරි මගුලක් කරා මං දැක්කා. මේ ඉන්නේ ගොන් පෙටා. කොහොම හරි ලස්සන පෙටෙක් ඈ. ඔය පෙටාට තමයි මං ආස. මං හැබැයි මකරව දාන් ඉන්නේ. මකරව දාන් හිටියා කියලා සැලෙනවද? නෑනේ. මේ තියෙන්නේ අලුත් ෆිස්ට් එක. ෆිස්ට් එක ලස්සනයි නේ. ෆිස්ට් එක පට්ට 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 පදිරි කුපිරි. ඉතින් මෙන්න තියෙනවා ගැම්මක් ගැම්මක් ගැම්මක්. නයිස් නයිස්. වීඩියෝස් වල ගිව් අවේ දිනා ගන්න බලන්න. හරි බං, ඉතින් එළම අපි ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට ගිහින් බලමු කොච්චර ලස්සනට පේනවද කියලා. සද්දෙ චුට්ටක් අවුල් ඈ. මොකද මේ ෆිස්ට් එක මට එච්චර අල්ලන්නේ නෑ. හැබැයි අවුලක් නෑ, පට්ට ලස්සන ෆිස්ට් එක. සද්දෙ චුට්ටක් අවුල්, අන්න ඒකයි ප්‍රශ්නේ. මෝඩ සද්දයක් තියෙන්නේ, හැබැයි අවුලක් නෑ. ඉතින් බොයිස් අද වීඩියෝ එක ඉවරයි. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරන්න. එහෙනම් ගොල්ලෝ අපි ගියා.